ප්‍රථම පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ දුලංග රුක්ෂාන් කතරගම එක්ස්ප්‍රස්. අඛණ්ඩව දෙවන පන්දු වාරය අත ආරම්භක පන්දු යවන්නා ලෙස පිට ඉන්නට තරමා පිටතින් ඒ වයිඩ් පන්දුවක් එක්ස්ට්‍රා කවර් දෙසට වන්න ගෞතම් පන්දු රකින්නට කැඳවන ආකාරය දක්ව ලැබුණේ. පන්දු ඇදී යනවා ස්ක්වාලික් දෙසී. මේ පන්දු වාර හතර ක්‍රියාත්මක කළ යුතුයි. එවර පාරක් එල්ල කරනවා. පන්දුව එක්ස්ට්‍රා කවර් සහ තරමක් ඇදී යනවා. පන්දුව ළඟ රුක්ෂාන් සූදානම් සචු ඉදිරියේ වේගය සුන් දාබර ක්‍රීඩානු හිතවතුනි. එවර සාර්ථක පන්දුවක් යොමු කර වාරේ ක්‍රියාත්මක කරන ආකාරය දක්ව ලැබෙනවා. එවර සාර්ථක පන්දුවක් මෙතෙක් වේලා හොඳම පන්දු වාරය සුගත සෆාරි කසුන් එය විදලමින් දැන් හොඳම පන්දු වාරයේ බවට පත් වෙනවා. ලකුණු 3යි. නමුත් කඩුල්ලක් සමග දුලංග රුක්ෂාන්ගෙන් දුලංග රුක්ෂාන් ප්‍රථම පන්දු වාරයේ ප්‍රථම පන්දුව මේ තරග මාලාව පුරාවටම අඛණ්ඩව පළමු පන්දු වාරයේ ක්‍රියාත්මක කරන ලද ක්‍රීඩකයා දුලංග රුක්ෂාන් පන්දු යොමු කරන්නට එවර පාරක් එල්ල කරනවා. නමුත් විශ්වාසනීය පාරක් නොවේ. ප්‍රධාන විනිශ්චයකාරතුමන් පසු කරමින් පන්දු යොමු කරන්නට ආරක්ෂාකාරීව පන්දුව පිළි අරගෙන පන්දුව ස්ථානගත කරනවා. දක්වට ස්කාලික් දිව යනවා. රුක්ෂාන් පන්දු යොමු කරන්නට පිටින්නට තරමා පිටතින් විනිශ්චයකාරත ඊට කඩ නෑ නැවතත් සූදානම්. එවර සාර්ථක පන්දුවක් යොමු කරනවා. ප්‍රථම විකට්ටුව දැන් බිඳ වැටෙනවා. දුලංග රුක්ෂාන් පළමු පන්දු වාරයේ භාරධූර්ය කාර්යභාරය ඉතාමත්.